ගොඩක් ආදරෙන් වෙනද වගේම ඔයාලා හැමෝම අපේ channel එකට පිළිගන්නවා. ඉතින් අද කියලා දෙන්නේ හරිම ඉක්මනට හදාගන්න පුළුවන් කවුරුත් වගේ ආස කරන රෙසිපි එකක්. අපි අද හදාගන්නේ ගොටු පිට්ටු. එහෙනම් අපි වීඩියෝ එකට ගිහින් බලමු කොහොමද මේ රසවත් ගොටු පිට්ටු එක හදාගන්නේ කියලා. අපි මේ ගොටු පිට්ටු එක හදාගන්න මම අරගෙන තියෙනවා තෙත හාල් පිටි ග්‍රෑම් 250ක්. ඒ වගේම ඊස්ට් තේ හැන්දක් අරන් තියෙනවා. ඊට පස්සේ වතුර. අපිට මේ දේවල් ටික තමයි මුලින්ම ඕන වෙන්නේ. තව දේවල් ඕන වෙනවා. අපි මේ ටික පිපෙන්න තියලා ඒ අතරතුරේ අනිත් දේවල් මොනවද කියලා බලමු. මුලින්ම මම මේ පිටියකට අපේ ඊස්ට් ටික එකතු කරගන්නවා. ඒ ටික පොඩ්ඩක් කලවම් කරගෙන වතුර දාලා අනා ගන්න තමයි හදන්නේ මම. වතුර වල ප්‍රමාණයක් කියන්න බෑ. එක එක හාල් වල තියෙන වතුර ප්‍රමාණයත් එක්ක වෙනස් වෙන්න පුළුවන් නිසා ඔයාලට මම පදම මෙන්න මේ වගේ කියලා කියන්නම්. එතකොට මේ විදියට අනා ගන්න. මෙන්න මේ වගේ පදමක් තමයි ඕන කරන්නේ. ඔයාලට පුළුවනි හාල් පිටි එක්ක පාන් පිටිත් එකතු කරගන්න. ඒ කියන්නේ හාල් ග්‍රෑම් 250ක් නේ මම දැන් මේ හාල් පිටි ග්‍රෑම් 250ක්. එතකොට කැමති කෙනෙක්ට පුළුවනි පාන් පිටි ග්‍රෑම් 250කුත් එකතු කරගන්න. මෙන්න මේ වගේ පදමක් එනකන් මං අනාගෙන තියෙන්නේ. දැන් මම මේක පැයක් වහලා තියෙනවා හොඳට පිපෙන්න. දැන් අපේ පිටි මිශ්‍රණය පිපෙනකන් අපි පැණි පොල් එක හදා ගන්න ඕනේ. මම අරගෙන තියෙනවා මෙතෙන්ට 100 ග්‍රෑම් 200ක්. ඊට පස්සේ පොල් බෑවක පොල් අරන් තියෙනවා. ඊට අමතරව වතුර චුට්ටක් ඕනේ. මුලින්ම අපි පැණි පොල් එකට සීනි චුට්ටක් කැරමල් කරගමු. කැරමල් කරගන්න මම මේ විදියට මේ සැහැන්දෙන් හැඳි දෙකක් දානවා. ඒකත් අර සීනි ග්‍රෑම් 200ම තමයි අරගත්තේ. මේ විදියට තරමක් කළු වුණාට පස්සේ ලිපේ ගින්දර අඩු කරගෙන මම මේකට වතුර ටිකක් එකතු කරගන්නවා. ඇල් වතුර ටිකක් තමයි එකතු කරගත්තේ. ඊට පස්සේ අපේ අනිත් ඉතුරු වෙච්ච සීනි ටිකක් මේකට එකතු කරගන්නවා. ආපහු ලිපේ ගින්දර වැඩි කරගෙන සීනි ටික දිය වෙනකන් හොඳට හැඳි ගා ගන්න ඕනේ. සීනි ටික හොඳට දිය වුණාට පස්සේ මම පොල් ටිකත් එකතු කරගන්නවා. ලිපේ ගින්දර ටික අඩු කරගෙන හොඳට පොල් ටිකත් එක්ක මේ සීනි මිශ්‍රණය කලවම් කරගන්න ඕනේ.
පොල් ටික හොඳට මැල වෙනකන් විනාඩි 2ක් 3ක් කලවම් කරගෙන ලිප ඕෆ් කරගමු. පොඩ්ඩක් දියාරු ගතිය තියෙනවා, ඒක ගැටලුවක් නැහැ. ලොකු දිය ගතියක් නෙමෙයි, පොඩ්ඩක් තමයි තියෙන්නේ. ලිප නිවාගෙන පැණි පොල් එක නිවෙනකොට ඒකත් අපේ ගානට එනවා. ඔන්න මම මේ වෙලාවේ ලිප ඕෆ් කරගෙන මේක පොඩක් නිවෙන්න තියාගන්නවා. දැන් තමයි කොස්කොළ වලින් ගොටු ටික හදාගන්නේ. මම මේ විදියට ගොටු ටික හදාගත්තා. මේ වගේ තරමක ලොකු කොස්කොළ ටිකක් අරගෙන නැට්ට කොටසින් කඩලා අයින් කරාම අපිට වහලා තඹ ගන්න ලේසි නිසා තමයි නැට්ට කොටසින් කපාගත්තේ, කඩාගත්තේ. ඊට පස්සේ මේක අපි රඳව ගන්න මම අරන් තියෙන ටූත්පික් එකක්. ඔයාලට ටූත්පික් නැත්තම් පොලි රටක් වුණත් සුද්ධ කරලා ගන්න පුළුවනේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට තමයි නවාගන්නේ. මෙන්න මෙතනිනුත් පොඩ්ඩක් නැවෙන්න නවාගත්තාම අපි දාන පිටි මිශ්‍රණය එතනින් හැලෙන්නේ නැහැ. එතකොට මෙන්න මේ වගේ ගොට හිටින්න හදාගෙන මෙන්න මේ වගේ පොලි රට හරි ටූත්පික් එක හරි කොලේ ගැලවෙන්නේ නැති වෙන්න මේ විදිහට රඳව ගන්න ඕනේ. මේ තියෙන්නේ අපේ පිටි මිශ්‍රණය. දැන් මේක පැයක් විතර තියාගත්තා. හොඳට පිපිලා තියෙන්නේ. මම දැන් අපි හදාගත්ත පැණි පොල් එක මේකට එකතු කරනවා. මම මේ වෙලාවේ ස්ටිමරේ තමයි තඹ ගන්න. ඒ නිසා මේ වෙලාවේදී ස්ටිමරේ රත් වෙන්න වතුර දාලා පැහෙන්න තියලා තියෙන්නේ. මම ලුණු පොඩ්ඩකුත් එකතු කරගන්නවා, බොහොම පොඩි ප්‍රමාණයක්. මම මේ විදිහට අපේ කොස්කොළ ගොටු ටික ස්ටිමරේට හොඳට තියාගෙන තියෙන්නේ. මේ වගේ ස්ටෑන්ඩ් එකක් යටට මැදි මේ ස්ටිමරේ මැදට තිබ්බා තියලා තමයි මේ විදියට තියාගත්තේ. දැන් අපි හදාගත්ත මිශ්‍රණය මේ වැතුලට පුරව ගමු. අපේ ගොට්ට පිරේනකම්ම දාන්නේ නැහැ, හතරෙන් තුනක් විතර වගේ පිරුණම ඇති. හරිම පරිස්සමින් තමයි මේ වැඩේ කරන්න ඕනේ. මේ විදියට ඔක්කොම මිශ්‍රණය දාගෙන තියෙන ගොටුවලට දැන් මේ ටික තඹ ගමු. මේ විදියට පොඩ්ඩක් වෙලා තියලා අපේ මිශ්‍රණය ටිකක් ඝන වුණාම හොඳට මේක තද කරලා වහගමු. ඔන්න දැන් අපි බලමු කොහොමද තියෙන්නේ කියලා. මේ විදියට මැදින් පුපුරලා හොඳට තැම්බිලා තියෙන්නේ. අපිට පුළුවනි කූරකින් ඇනලා බලන්න. කූරට අමු පිටිනව නම් ආපහු ටිකක් වහලා තියන්න ඕනේ. ඒ වුණාට දැන් මට හිතෙනවා මේක හොඳට තැම්බිලා තියෙන්නේ කියලා. මම මේ වෙලාවේදී ලිප ඕෆ් කරගන්නවා.
අපි මේ විදිහට එකක් අරගෙන දිගහැරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. හරිම ලස්සනට තියෙනවා. ඔන්න ඉතින් අපි හරිම ලස්සනට හරිම ඉක්මනට ගොටු පිට්ටු ටික හදාගෙන තියෙන්නේ. මම ඔයාලට එකක් කඩලා පෙන්නන්නම්. මෙන්න මේ විදියට හරිම සොෆ්ට් එකට තියෙනවා. ඔයාලත් මේ විදියට හදලා රස බලන්න. මතක ඇතුව රස කොහොමද කියලා අපට කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.